දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාරක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 509 වැනි ටෙලිවැකිය හිල් කූඩයකට වතුර පුරවලා වැඩක් නැහැනේ නේද මොන තරම් විදේශ ප්‍රේෂණ ලැබුණත් සංචාරකින්ගෙන් ඩොලර් ලැබුණත් අපි හිතමුකෝ මේ අපනයන ආනයන පරතරය නැති වෙලා අපනයන ආදායමත් ඩොලර් බිලියන ගණනින් ඉහළ ගියා කියලා ඒ වගේමයි ඊලොන් මස්ක් සිය ධනෙන් භාගයක් මේ රටට ආයෝජනය කළා කියලා හරිද නමුත් මොනව කළත් වැඩක් නෑ මොකද මේක හිල් කූඩයක් හොඳේ හිල් කූඩයකට වතුර පුරවල වැඩක් නෑ ඒකයි මේ ටෙලිවැකියේ උද්ෘතය ලෙස නාස්තිය දූෂණේ වංචාව අක්‍රමිකතා හා අකාර්යක්ෂමතාව ගැන ඔබට ලියන කියන ටෙලිවැකිය කියලා අපි මේතා කල් යොදාගත්තේ හොඳේ ඒ වගේමයි අපට මොනතරම් ඩොලර් ලැබුණත් ආයෝජන ලැබුණත් මතක තියාගන්න ආයෝජන ලැබුණත් ඒවයින් නැවත ඩොලර් උපයන්ට බැරි නම් කොහොමත් ෆේල් හොඳේ ඉතාම සරලව කිව්වොත් මේ රටට ලැබෙන ඩොලර් ටික හොරකම් කරනවා නම් ආයේ ගොඩ එම බොරු. හරිය ආයේ ගොඩ එම බොරු. ඒක තමයි අපට ඇත්තටම වෙලා තියෙන්නේ. එල්ලෙන්න වැලේ වැල් නැතුව හිටපු දේශපාලනයට ආපු දේශපාලුවෝ එනකොට ඉන්න හිටින්නවත් තැනක් තිබුණේ නැති සමහර දූෂිතීන් අද විදේශ රටවල ගේ දොර ඉඩකඩම් අරන් තිබෙන බව ඔබට අපි අමුතුවෙන් කියන්න ඕනේ නෑ නේද? අමුතුවෙන් ලියන්න අවශ්‍යත් නෑ. කවුරු මොන න්‍යායන් ඉදිරිපත් කළත් මේක හොරුන්ගේ ගුහාවක්. හොඳේ දැක්ක තැන මංකොල්ල කන රටක්. මේ හොරකම දේශපාලුවන් හා සමහර නිලධාරීන් එකට එකතු වෙලා කරන්නේ. අපි දෙන්න එකට එකතු වීලා තමයි වැඩේ දෙන්නේ. ආන් එහෙමයි. හොඳේ ඒකට හොඳම උදාහරණේ සෞඛ්‍ය අලුත්ම විගණන වාර්තාව. හරිය කියවනකොට තමයි තේරෙන්නේ මේ අපරාධකාරීන් අපිට බෙහෙත් කියලා මොනවද පොවලා තියෙන්නේ මොනවද විදලා තියෙන්නේ කියලා. හොඳේ මේ හොරු මොනතරම් ජාලගතද කියලා. හොඳේ මූලික ගැටලුව තමයි මේ සියල්ලන්ටම හේතුව තමයි ඇත්තම හේතුව තමයි නීතිය මත පාලනයක් නැති රටක් මේක. ඒ නිසා හොරකම් කරන්ට ඒ සල්ලි විදේශගත කරලා සැපට ඉන්න මේ දේශපාලන නඩේ සහ උන්දල එක්ක අත්වැල් බැඳගත්ත හොරු බය නැහැ. පොඩ්ඩක්වත් බය නැහැ. හොඳේ නිකමට වගේ මේ පාර සෞඛ්‍ය ගැන තියෙන විගණන වාර්තාව පුළුවන් නම් හොයලා කියවගන්න. හොඳේ එතකොට ඔබට තේරේවි මේක හිල්ම හිල් කූඩයක් කියලා. හරිය මේ සිදුරු වහන්නේ නැතිව මොන තරම් ඩොලර් පොම්ප කළත් වැඩක් නැහැ කියලා ඔබට තේරේවි. හරිය ඖෂධ අවශ්‍යතාව ප්‍රසම්පාදනයේ සැපයුම බෙදාහැරීම හා නියාමනයේ පිළිබඳව තමයි මේ ජාතික විගණන කාර්යාලයේ මේ විශේෂ විගණන වාර්තාව නිකුත් කරලා තියෙන්නේ. හොඳේ ඒ වාර්තාවෙන් ටිකයි අද ලියන්න වෙන්නේ. හරිය 20-23 වර්ෂයේ ඒ කියන්නේ ඔය පහුගිය අවුරුද්දේ ඖෂධ ශල්‍ය සහ රසායනාගාර ද්‍රව්‍ය රුපියල් මිලියන 2482.12 තත්වයෙන් අසමත් සුද්ධ සිංහලෙන් තීර්ණ සිංහලෙන් කියනවා නම් මේ තත්ත්වයෙන් අසමත් කියන්නේ බාල බඩු. හොඳේ මෙලෝ වැඩකට නැති දේවල්. ඒ කියන්නේ රුපියල් කෝටි 248ක් මේවා කජු ඇටද කොස් ඇටද මේ කාගේ සල්ලිද මේ අහිංසක මිනිස්සුන්ගේ බුලත් විටටත් ගහන බදු සල්ලි මේ කෝටි 248ක බෙහෙත් ශල්‍ය උපකරණ හා විවිධ ටෙස්ට් වර්ගවලට භාවිත කරන කෙමිකල් බාල ඒවා බාල ඒවා තත්වයට අනුකූල නැහැලු. මේ හොරු නිකම්ම හොරු නෙමෙයි නේද? උපංගෙයි හොරු සෙට් එකක්. හොඳේ මෙහෙම රුපියල් කෝටි ගණන් කාබාසිනියා කරන මේ සෞඛ්‍යයේ ඉන්න හොර නඩේට දිය යුතු දඬුවම කුමක්ද කියන එකයි ප්‍රශ්නේ. හරි. දැන් සාමාන්‍යයෙන් මෙහෙම බාල බෙහෙත් හොර බෙහෙත් ගෙන්වන සමාගම් වලින් ඒ මුදල් ආපහු අය කරගන්න පුළුවන්. හොඳේ. ඒ අනුව මේ තත්වෙන් බාල වෛද්‍ය සැපයුම් වෙනුවෙන් නැවත අයකරගත යුතුව තිබුණු මුදල රුපියල් කෝටි 166ක්. හරිද? ඒක අයකරගෙනත් නැහැ අනුකම්පාවට නේද? පව් කියලා හිතෙන්ට ඇති. අර මේ සුරාබදු සෙට් එකෙනුත් එහෙමනේ. ඒගොල්ලන්ගෙනුත් එලෝලා බදු අය කරගන්නේ. මොකද මේ පව් කියලා හිතලා ඒ විදිහ වැඩක් මේක. අය කරගෙන නැහැ නෙමෙයි. මේක කාගේ හරි ගිනුමකට යන්න ඇති සමහරක් වෙලාවට. හොඳේ. මොකද මේ කම්බහොරු හොරුන්ගේ තොරුන්නේ කම්බහොරු කියන්නේ. හරිද?
හොර ඖෂධ ගේන සමාගම හොරු උංගෙනුත් තොරකම් කරන මේ සෙට් එක කම්බ හොරු නේද? හරිද? තත්වෙන් බාල සැපියුම් වෙනුවෙන් රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව එය තවත් තැනක් මරු. මේ හොර කොම්පැනි කාරින්ගෙන් අය කරගෙන නැති මුදල රුපියල් මිලියන 1406ක්ලු තත්වෙන් බාල ඖෂධ වලට. හරි. කියන්නේ රුපියල් කෝටි 140ක් විතර. මේ සියල්ලමත් හරි. මේ ඔක්කොම හරි. මේ බාල බෙහෙත් මේ ශල්‍ය සහ රසායනික ද්‍රව්‍ය රෝගීන්ටත් සැලකිය යුතු ප්‍රමාණය දීලා අවසන්නේ නේද? ඈ දීලා අවසන්. අර ඉමියුනෝග්ලොබියුලින් වගේ තමයි. හොඳේ නේද? ඔය පාර්ලිමේන්තුවම අර කිහෙලියට විශ්වාසය පළ කරේ අත් දෙකම උස්සලා අනේ කිහෙලිය බබා හරි හොඳයි චූටි පුතා කියලා නේද විශ්වාස කරන්න. මේ විගණන වාර්තාවේ තියෙනවා ඖෂධ ආනයනකරුවන් 30 දෙනෙකුට මතක තියාගන්න. ඖෂධ ආනයනකරුව කියන්නේ ඔය ඖෂධ ගෙන්වන උන්දලා කොම්පැනි කාර්යෝ 30 දෙනෙකුට 20/22 සහ 20/23 වර්ෂ දෙක ඇතුළත ලියාපදිංචිය. ලියාපදිංචියේ නැති ලියාපදිංචියෙන් තොර ඖෂධ ගෙන්වන්න ලිපි 306ක් දීලා. ඒ කියන්නේ මොකෙක්වත් දන්නේ නැති ඖෂධ 306ක් ගෙන්නලා. ඔකනේ සුද්ධ සිංහලෙන් තේරන සිංහලෙන් කියන්න තියෙන්නේ නේද? මස් කඩේකට මස් විකුණන්නත් බෑ. මස් පිරිසිදුයි ගුණාත්මකයි කියලා සීල් එක ගහන්න නැතු. හරිද? එහෙව් රටක. හරිද? එහෙව් රටක ඖෂධ 306ක් ගෙන්න ලිපි දීලා තියෙනවා කිසිදු ලියාපදිංචියක් නැති ඖෂධවලට. හරි. ඒ කියන්නේ කිසිදු පරීක්ෂාවක් තත්වයක් නැති ඖෂධ 306ක් රට තුලට ඇවිල්ලා එක්කෝ අපිට බොන්න දීලා නැත්තම් අපිට විදලා. හරිද? මේ විගණන වාර්තාව දකිනකොට එකයි කියන්ට ඇත්තේ මේ හොරුන්ට මේ හොරුන්ම දඬුවම් දෙයි කියලා. හොඳට අහගන්න. මේ හොරුන්ට මේ හොරුන්ම දඬුවම් දෙයි කියලා ඔබ විශ්වාස කරනවා නම් අපට කියන්න තියෙන්නේ දවසක ඔබේ දරුවෝ ඔබේ වලටත් සාප කරනවා ඇති කියලයි. හරිය. විටින් විට එකම හොර නඩයකට මේ රට මාරුවෙන් මාරුට ලබා දීමේ සාපේ තමයි මේ අපි විඳවන්නේ. හරිය. මැති ඇමැත්තන්ලා නිලධහරින් පුංචි උණකට කැස්සටත් බෙහෙත් ගන්ට සිංගප්පූරු යන්නේ ඇයි කියලා දැන් ඔබට තේරෙනවද? මොකද උන්දලා දන්නවා ගෙන්වේ හොර බෙහෙත් බාල බෙහෙත් කියලා. හරිය. මේ ගෙනාපු සියලු ඖෂධ එන්නත් ශල්‍ය උපකරණ මේ අපරාධකාරීන්ටම පාවිච්චි කරන විදින බොන්න දෙන දවස. ඒ දවස එනකන් මේ හිල් කූඩයට වතුර පුරවලා වැඩක් නෑ කියලා අද ටෙලිවැකි අවසන් කරන්නේ නීතිය මත පාලනය හදන තාක් මේ රට මෙහෙමම තමයි කියමින්. හොඳේ. එක හොර නඩයකින් තව හොර නඩයකට මේ රට ආයේ දෙනවද නැද්ද කියලා ඔබට හිතන්න කියලා ටෙලිවැකිය ආරාධනා කරනවා.